අපිට දැන් මේකේ පෙන්වනවා කීයද 3 වෝල්ට් 3.8 පෙන්වනවා හරි එතකොට පවර් ගුඩ් එක එන්නේ මොන වෙලාවටද පවර් ගුඩ් එක ග්‍රේ එක නේද මෙන්න මේක නේද හරි මෙන්න මේකයි පවර් සප්ලයි එක දන්න ලොජික් එක මේකයි මෙන්න බෝඩ් එක හරහා ගිහිල්ලා මදර්බෝඩ් එකෙන් මදර්බෝඩ් එකේ ලොජික් එක හරහා ඔන් කරනවා PS on එක. ඒ කියන්නේ අපේ ATX power supply එක ස්විච් කරනවා. හරිනේ ග්‍රවුන්ඩ් කරන්නේ කාගෙන්ද? ලොජික් එකෙන් නේද? එහෙනම් කවුද ලොජික් එක IO එකද මොකක්ද කියලා අපි බලමු. හරි මේ ග්‍රවුන්ඩ් කරපු හැටි හැදෙනවා මොනවද සප්ලයි? එන 1 2 ලොජික් එක ඊළඟට මොකද හැදෙන්නේ? මේ 3 සප්ලයි නේද? හරි නේද? එතකොට බලන්න ඔන්න මම ග්‍රීන් වයර් එක පෙන්න අලු පාට එක සප්ලයි හැදිලා නැති වෙලාවට අලු පාට එක බලන්න ග්‍රේ එක 0 කියලා පෙන්නනවා ඕම්ස් 34යි හරිද මම පව දෙනවා කීයකට ආවද හයි වුණා නේද පෑන් එක කරගෙනද ඔබ මම පව බට්නේ ඔබාගෙන ඉන්නවා මම ෆෝස් ෂට් ඩවුන් එකක් කරේ කීය වුණාද කීය දුන්නේ බින්දුව වුණානේ හරිනේ එතකොට මම පෙන්නනවා මම ඔයගොල්ලන්ට එව්වා මේකක් ඉමේජ් එකක් මෙයා ඒ කියන්නේ POK එක ස්ටාර්ට් වෙන කොච්චරකදීද පවර් බටන් එක ඔබලා මේ පවර් බටන් එක ඔබපු හැටි මිලි ගාණක් නේද ඇඩ් වෙලා තියෙන්නේ පවර් බටන් එක ඔබපු හැටියේ පවර් ඕක එක රිලීස් කරන්න රෙඩි වෙනවා මම කිව්වා කොච්චරකට පස්සේද මේක ඔන් වෙන්නේ ඊ සති කිව්වා මිලිසෙකන්ඩ් 300 නේද ඔව් ඔය ඕකනේ තියෙන්නේ ඔයගොල්ලෝ බලන්න පුළුවන් මම DS එක ගහන්නම් POK එක ළඟට POK එකට තමයි මම මල්ටිපි ගාලා තියෙන DS එක මම එතනින් තියනවා මම DS එක පෙන්නන්න මත ගැහුවාම DS එක අප් වෙනවා මම තියන්නේ අලු පාට පින් එකට හරිද එතකොට පවර් බටන් එක ඔබලා මම ස්ටොප් කරනවා
හරි පවර් බටන් එක එපුවා. මිලි මිලි කීයද? උස කීයද මේකේ? දෙකෙන්නේ තියෙන. මාඩු කරන්න. මිලි 500කට දැම්මා. පේනවද? ඔකට පේනවනේ. මේ තියෙන්නේ කියන්නේ මෙතනදී තමයි මම පවර් බටන් එක ප්‍රෙස් කරන්නේ. තේරුණාද? පවර් බටන් එක ප්‍රෙස් කරලා යා ඩිලේ එක තියාගෙන ඉන්න කොච්චරක් වෙලාද? 300ක් නේද? පොඩි ගානක් මෙහා වෙලා තියෙනවා 300ක් තියාගෙන ඉන්නව නේද? හරිද? ඊට පස්සේ මොකද වෙන්නේ? රිලීස් වෙනවනේ. හ්ම්? හරි නේද මං කියන්නේ?